Happy birthday to you. Happy birthday to you. Happy birthday, happy birthday, happy birthday to you. සුබම සුබ උපන්දිනයක් එන්න ඕන රුකා. ඉතින් මගේ ආදරේ ඉතින් හැමදේම ජය වෙන්න ඕනේ. ඒ වගේම ඉතින් ඔය අසරණ අනාථ වෙලා ඉන්න ගෑනු ළමයෙක්ට පේක් එකකින් හරි හෑන්ඩ් එකක් ගහලා බලා ගන්න ඉස්සරහටත් ඒ විදිහටම උදා වෙන්න ඕනේ කියලා ප්‍රාර්ථනා කරනවා. රුකා ආදරේ ජය වේවා. සතුටින් ඉන්න ඕනේ ජේසු පිහිටයි ආ. Wish you happy birthday Rukshan අයියේ. හැමදාම හිනා වෙලා සතුටින් පරිස්සමෙන් ඉන්න. නිදුක් නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වේවා කියලා රුක්ෂාන් මල්ලි ඔයාට හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. Wish you happy birthday රුකා. ඉතින් පරිස්සමෙන් ඉන්න සතුටින් ඉන්න හැමදාමත් බුදු සරණයි. Wish you happy birthday රුකා. සතුටින් ඉන්න ඕනේ. ජය වේවා. Wish you happy birthday Rukshan අයියා. Mr. Rukshan happy birthday. වැඩි වැඩියෙන් කිරි බොන්න හම්බෙන සුබම සුබ ජන්මදිනයක් වේවා. සතුටින් පරිස්සමෙන් ඉඳපන් හැමදාම. තව කියන්න ගොඩක් දේවල් නම් තියෙනවා. ඔය කන්න කියන කිකිලි වතුරේ දාලා බිත්තරේ දාන එක කොහෙන්ද කියලා බලනව නේද ඔයා මට එදා කිව්වා ඔයා මට මතකයි ඒක නවත්තන්න. පොඩි පොඩි ළමයි අනාථ කරන එක නවත්තන්න. ඊට අමතරව ඔයාට දැන් වයසයි. ඔයා ගොඩක් අසහනෙන් ඉන්නේ කියලා දන්නවා. ඔයා ගොඩක් හැම වෙලේම හොයනවා බලනවා අපෙන් වෙබ්සයිට් ඉල්ලනවා ලීක් තී දානවා. ඒක නිසා ඒක පොඩ්ඩක් අඩු කරගන්න බඳින්න. හරිද? බඳින්න අනේ ගොඩක් මේ පොඩි ළමයින්ට ඉන්න දෙන්න හරිද? ඔයාට දැන් වයසයි එහෙනම් බුදු සරණයි පරිස්සමෙන් ඉන්න. රුක්ෂාන් අයියේ wish you a happy birthday. හැමදාමත් හිනා වෙලා සතුටින් ඉන්න ඕනේ ඔයා කරන කියන හැමදේම ඒ විදිහටම ඉෂ්ට සිද්ධ වෙන්න කියලා අම්මගේ මුළු හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ජාලේ ඇන්ටිලාගේ මාරයා මගේ එකා රුකා හැපි බර්ත්ඩේ මචං. උඹ ඇවිල්ලා කිරිබී වැඩෙන සත්තෙක්. ඒක මම දන්නවා. ඔබ කරන කියන සෑම දෙයක්ම ඒ ආකාරයෙන්ම සාර්ථක වෙන සුබම සුබ උපන්දිනයක් වේවා. God bless you මචං. රුකා ඔයාට නිදුක් නිරෝගිමත් වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් වෙන්න ඕනේ. ඒ වගේම ඔයා කරන කියන දේවල්, හිතන පතන දේවල් හැම දෙයක්ම ඉතා සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම ඔයා හොඳ යාළුවෙක් හම්බුණු. මේ යාළුකමට පට්ට ආදරේ හැමදාමත් පරිස්සමෙන් ඉන්න බුදුසරණයි. රුක්ෂාන් සහෝදරයා පතනවා මම ඔබට සුබම සුබ උපන්දිනයක් වෙන්න කියා. හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න. නිදුක් නිරෝගී වාසනාවන්ත සුබම සුබ උපන්දිනයක් රුක්ෂාන් අයියෝ ඔයාට. ඔයාගේ බලාපොරොත්තු සියල්ලක්ම සාර්ථක වෙලා වැඩි වැඩියෙන් ඇන්ටිලා ටෝක් කරන්න ශක්තිය ධෛර්යය ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. හිනා වෙලා සතුටින් ඉන්න. Ladies and gentlemen, today is a very happy day because my friend Rukshan wish you a happy birthday. Do will something also consist very beautiful man also then because he too much like to the take some pitch decoration pitch only ladies. You want to design the pitch? Help with me, Rukshan. Okay, I have the number. Then because came my chatters and I will give the help my friends. Rukshan, like to man is take care. Okay. Wish you happy birthday මල්ලි හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න. ඇන්ටිලාගේ මාරයා රුකා ඉතින් උඹට සුබ උපන්දිනයක් මචං. ඇත්තටම කියනවා නම් කියන්න ගොඩක් දේවල් තියෙනවා. දැන්වත් ඒ කිරි බොන එකේම නවත්තලා පිළිවෙලක් වෙන්න බලමු නේ. ආදරේ ඉතින් හැමදාම සතුටින් පරිස්සමෙන් ඉන්න ඕනේ. God bless you මචං. බර්ත්ඩේ රුක්ෂාන් අයියේ හැමදාමත් හිනා වෙලා සතුටින් ඉන්න. කරන කියන හැම දේම සාර්ථක වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. පරිස්සමෙන් ඉන්න. රුකා අපේ එකා ඔබට සුබම සුබ උපන්දිනයක් මල්ලි. හරිද? හැමදාම සතුටින් හිටපන්. හොඳද? ඉතින් අපිත් එක්කම හැමදාම හිටපන්.. මේ ඒක නෙමෙයි, මේ විශේෂ ආරංචියක් තියෙනවා. මේ කවුරු හරි ලව් කරලා ඒ ලව් එක කැඩුනට පස්සේ මේ උඹ මේ ගිහිල්ලා එතෙන්ට මුක්කුවක් දානවා කියලා එහෙම කතාවක් තියෙනවා රුකා. ඒක දන්නේ නෑ ඉතින් ඇත්තද නැද්ද කියලා. මේ හැබැයි අපේ උන්ගේ නෙමෙයි, වෙනත් මේ කපල් වල පොඩ්ඩක් හොය වෙන චැට් වල කපල් හොය හොයා ගිහිල්ලා මේ ඒවල සුව දුක් විමසලා මේ රෑට රෑට මුක්කු ගහනවා කියලා ආරංචියක් ආවා. එහෙම කරන්න යන්න එපා බං. මේ උඹටම කියලා කවුරු හරි හොඳ එකක් හොයාගනින් බලන්න ඇන්ටි කෙනෙක් නැතුව. හරිද? මේ එහෙනම් රුකා ඉතින් උඹට සුබ උපන්දිනයක්. හැමදාම සතුටෙන් හිටපන්. ඇන්ටි කෙනෙක් නැතුව හොඳ කෙල්ලෙක් බලලා හොයාගනින් හරිද? රුකා මල්ලි හැපි බර්ත්ඩේ, සතුටින් ඉන්න පරිස්සමෙන් සරණයි. රුක්ෂාන් අයියේ ඔෆිෂියල් ෆොටෝග්‍රැෆර් නාඩගම්කාරයෙක් අපි එහෙම කියමු. ඉතින් අයියේ ඔයාට නිදුක් නිරෝගීම සුබ සුබ උපන්දිනයක් මං හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ අපේ සෙට් එකකින් මම දන්න හොඳම මගේ පරණම බොක්කක් තමයි ඔයා. මොංගල් වැඩ නම් හිටපු ගමන් කරනවා. දැන් නම් ඒවා ටිකක් නවත්තන්න බැනුම් අහන්න වෙලාවුත් තියෙනවා. ඒවට මං ඒ සහෝදරකමට යාළුකමට ගොඩක් ආදරේ අයියේ. අපිත් එක්ක හැමදාම සතුටින් ඉදිරියටත් ඉන්න ඔයාට බුදු සරණයි. එම්ආර් රුකා wish you very happy birthday මචං. මේ ඇත්තටම සහෝදරයා අපේ සහෝදරයෙක් ඔබ මේ MR family එකේ මේ අතෑරෙන ගෑනු ඔක්කොම බලා ගන්න කොල්ලා. ඉතින් ඉදිරියටත් ඒ වගේ අනුන්ගේ ගෑනු කරගහගෙන සතුටින් ඉන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා හරිද? නිදුක් නිරෝගී සුබම සුබ උපන්දිනයක් රුක්ෂාන් අයියේ. හැමදාම හිනා වෙලා සතුටින් ඉන්න ඕනේ. නිදුක් නිරෝගී සුබ උපන්දිනයක් වේවා රුක්ෂාන් අයියේ. රුකා බොක්ක ඔයාට සුබම සුබ උපන්දිනයක් වෙන්න ඕනේ. කරන කියන හැම දෙයක්ම සාර්ථක වෙන්න ප්‍රාර්ථනා කරනවා. හැමදාම සතුටින් ඉන්න. බුදුසරණයි. Happy birthday to you. Happy birthday to you. Happy birthday.